බණ්ඩා දෙවිල ඉන්නේ කැලණියට ඇවිල්ලා ඉන්නේ. කැලණිය මං ඉන්නේ ලීෆ් ෆැමිලි රෙස්ටොරන්ට් එක ගාව ඉන්නේ. මේ ප්ලේස් එක ලොකු ප්ලේස් එකක්. ඒ වගේම තමයි අපි ගෙවන ගානට පෝෂණයක් ලොකුවට දෙනවා කියලා ආරංචියක් තියෙනවා. අපි යන්ද බණ්ඩා හොයාගෙන ආවේ මේ පෝෂණ එක බලන්න. යන් අපි. බණ්ඩා කොහමද? කොහමද ඉතින්? ඒකත් රාගෙන. මා තව පොඩ මේකට බලලා එන්න. ඉතින් මේ මම ආරංචියක් මෙතන තියෙනවා කියලා අපි ගෙවන ගානට සුපිරි පෝෂණයක් දෙනවා කියලා. අනිවාර්යයෙන්ම. අපි දෙනවා ඔයගලන්ට ලොකු මීල් එකක්. ලොකු මීල් එකක් දෙනවා. ඒක තමයි මට ආරංචියක් ආවා ගෙවන ගානට ලොකු පෝෂණයක් හම්බ වෙනවා කියලා මෙතන. දැන් මේ මම නම් දන්නා මෙතනට එන්න ඕන විදිය. මං කියනකොට ඔයා කියන එක හොඳයි. කියන්න බඩ කොහොමද දෙන්නේ කියලා මෙතන. මෙතන එන්න තියෙන්නේ හරිම ලේසි හොයාගන්න. කැලණි පන්සලට ඇවිල්ලා කැලණි පන්සලේ ඉඳන් කිලෝමීටරක් දුරට එනකොට ඔයාලට හම්බ වෙන රතුපල්ලිය. රතුපල්ලිය පවිලා මීටර 50ක් වගේ එනකොට ඇතුළට එන්න තියෙන්නේ ලොකුට බෝඩ් එකක් ගහලා. ලොකු බෝඩ් එකක් තියෙනවානේ. ඔක්කොම ලොකුවට තමයි මේගොල්ලන් එන්නේ වැඩ. ඔක්කොම යන්නේ ඔක්කොම ලොකුවට. ලොකුට යන්නේ නේ. ක්ලෝවර් කියලා ලොකු බෝඩ් එකක් ගහලා තියෙනවා ලීෆ් රෙස්ටොරන්ට් කියලා. ගඟ පැත්තට මීටර 50ක් එන්න තියෙන්නේ. ඔයාලට ලස්සන ලොකේෂන් එකකට එන්න පුළුවන්. ඉතින් මේ දැන් මොනවද මට දෙන්නේ ලොකුවට කන්න? ඔයාලට දෙනවා ඔයා ඉල්ලන දෙයක් ලොකුවට. අලියෙක් කර දෙනවනේ. අලියෙක් කර දෙනවා. එහෙනම් මේ අපි යන් ගිහලා බලමුනේ මෙනු එක. බලමු. මේ දින අපේ මෙනු එක. මේ මෙනු එකද? දැන් මෙනු එක බලන්න ඕනේ මට මොනවද දෙන්නේ මෙතන ලොකුවට. මට ආයිත් ඕනේ බඩ පැලෙන ලොකුවට කන්න ඕනේ. ඔයා ගැන වගේම අපේ නෑ මූලගෙන මෙතන අපි දෙනවා වෙන කොම්බෝ පැක් එකක්. කොම්බෝ පැක් එකක්. ඒ කියන්නේ කී දෙනෙක්ට කන්න පුළුවන්ද ඒක? ඒකේ 4 දිනකට කන්න පුළුවන්. 4 දිනකට කන්න පුළුවන්. කොම්බෝ මීල් එකක් ඉන්නේ. ඔන්න බණ්ඩට නයි ඉතින් කන්න පුළුවන් දෙන්නේ 3 දිනක් මේවා. අවුලනේ අපේ ක්‍රූ එකක් ඉන්නවනේ අර කට්ටියටම කතා හැකි. අනිවාර්යයෙන්. මෙහෙමයි. එතකොට මට දෙනවා කොම්බෝ පැක් එක දෙනවා. තව මේ දවස්වල කාපු කෑමත් එක මට ඕනේ පොඩ්ඩක් දෙවිල්ල දෙයක් නේද? හරි අපිට බණ්ඩට දෙන්න පුළුවන්. අපේ තියෙන Clover ලීෆ් රෙස්ටොරන්ට් ස්පෙෂල් එකක්. ඒක ඇවිල්ලා වියට්නාම් ෆිෂ් එකකින් එන්නේ. නියමයිනේ. ෆිෂ් ඇන්ඩ් කොච්චි කියලා. කාලා බලන්න අපේ ස්පෙෂල් එකක්. මම හිතන්නේ අනිවාර්යයෙන් මේක Clover එකේ විතරයි ගන්න පුළුවන්. එහෙනම් වියට්නාම් කෙල්ල වගේම පොඩ හොට් ඇති නේ එක. අපි කාලා බලමු මේක. ඔන්න බණ්ඩ නම් මීල් දෙකක්ම ඕඩර් කරගත්ත. එකක් තියෙනවා 4 දිනකට කන්න පුළුවන් එකක්. අනිත් එක හොට් එකක් තියෙනවා. ඒ වගේම තමයි ඔන්න දැන් බණ්ඩ කෑම හොයාගෙන ඉල කනවනේ. ඒ වගේ ඔයගොල්ලෝ ගිහිල්ලා දකින හැම කෑමයක්ම ඔයගොල්ලෝ ෆොටෝ එකක් අරගන්න. අරන් අපේ කන බොන පීපල්ස් මගේ ගෲප් එකේ තියෙනවා. බලන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ එන්න. ඒකට ඇවිල්ලා ඔයගොල්ලෝ ෆොටෝස් දාන්න. ඒතර බණ්ඩත් පුළුවන් යන්න හොයාගෙන යන්න. ඒ තැන් වලට. ඔන්න දැන් අපේ channel එක සබ්මැරින් කරලා තියෙන අයටයි අපේ page එක like කරලා තියෙන අයටයි කන බොන පීපල්ස් කින්න අයටයි ඔක්කොම අපි දෙනවනේ giveaways දෙනවා chances ගොඩක් දෙනවනේ. ඉතින් මොනවද දෙන්නේ මේ පාර? මේ පාරත් අපි දෙනවා. ආ වෙන්දර දෙනවා වගේම giveaways දෙනවා. ඒ වගේම දෙනවා නේ. ඔෆර්ස් උත් තියෙනවා. ඔෆර්ස් උත් තියෙනවා. ඔහො. වැඩි ඉස්සර අපි වීඩියෝ එක අන්තිම කතා කරමු. එහෙනම් මෙමය මට යන්න ඕනේ කිචන් එකට. අපි ගිහිල්ලා බලමු කොහොමද මීල් එක රෙඩි වෙන්නේ කියලා. යන් එන්න. බණ්ඩ මෙන්න අපේ chef ජයලාල්. කොහොමද chef ඉන්නේ? ආව පොඩ්ඩක් ඔයගොල්ලන්ගේ මේ කොම්බෝ එක මොකක්ද කියලා බලන්න මේ. මෙයා තනියෙන් කන්න දෙන්නේ නෑනේ. තනියෙන් කන්න හරි පුළුවන් මට. එහෙනම් බණ්ඩ අපේ chef ඉන්නවා. හරි chef අපි නම් වැඩේ පටන් ගමුනේ. හරි නේ හරි. ඉතින් chef මේ දැන් අපි කොහොමද පටන් ගන්නේ මේ වැඩේ? බටර්. ඉතින් බටර් දාගන්න නේද? සුදුලුන් පොඩ්ඩක්. සුදුලුන් ටිකක් දාගන්නවා නේ. මස්ලූම්. මස්ලූම් දාගන්නවා. චිලි දාගන්න. fresh milk. fresh milk දාගන්නවා. boil කරපු chicken ටික. bay leaves කොළ දෙක තුනක් දානවා. cheese. දැන් cheese දාගන්නවා නේ. වැඩිපුර දාන්නේ ඉරහා තියෙන. ඉරහාට තියෙනවා නේ. පෙනේ ටික. පෙනේ ටික දානවා. දැන් හොඳට චීස් එක මික්ස් කරගන්න ඕනේ. chef දැන් වැඩි ඉවරද? වැඩි ඉවරයි නේ. ඇත්තට මේක මාර්ලියස් නේ ගෙදර ගුණත් අපිට පටස් ගාලා දාගන්න පුළුවන් නේ. ඔන්න දැන් මගේ පස්ටා එක රෙඩි වෙලා තියෙන්නේ. ඒක අපි ගිහිල්ලා කමු. ඉතින් මේ chef දැන් මට මොනවද දෙන්නේ? දැන් වාර දෙනවා කොච්චි ෆිෂ් එකක්. කොච්චි ෆිෂ්. මේකද අර මේ වියට්නාම් කේස් එකක් කිව්වේ. වියට්නාම් වලට මේක අපි මගෙන් රෙසිපි හදපු ෆිෂ් එකක්. මේ මාළු ඉම්පෝට් කරලා ගෙන්නන්නේ. මාළු ඉම්පෝට් කරලා ගෙන්නන්නේ. ඔව්. මේක වියට්නාම් වලින් ගෙන්නේ. මේක සුදු මාළු జాතියක් නේ. මාළු జాතිය කටු නෑ මේක. කටු මුකුත් නෑ නේ. ඉතින් chef මේ දැන් මේක බලාගෙන ඉන්න කට්ටිය ගෙදරදී පොඩ්ඩක් try කරනවා මේව හදන්න. අපිට කට්ටිය කියනවනේ. ඉතින් මේ ෆිෂ් එක කොහොමද ඉම්පෝට් කරන්න බෑනේ ඒගොල්ලන්ට? අපිට මේකට වෙන මොකුත් ගන්න බැරිද? තියෙනවා මුදා මාළු තියෙනවා. සුදු පාට තියෙන එක අපි මුදා මාළු, ගල් මාළු තියෙනවා. ගල් මාළු ඒ වගේ පුළුවන් නේද? ඔන්න ඔයගොල්ලන්ට ගෙදරදී වගේ මේක හදාගන්න try එකක් දෙනවා නම් ගල් මාළු, එතකොට තව මොනවද? මුදා මාළු ඒ වගේ දේවල් මේකට දාගන්න පුළුවන්. ඉතින් chef අපි එහෙනම් යන්න වැඩේට? ඔව් ඉස්සලාම ලුණු ටිකක් දාගන්නවා නේ.
දැන් මේ ගම්බිරිසි ලුණු දාගෙන පොඩ්ඩක් මේක හොඳට මික්ස් කරගන්න කවලම් කරගන්න ඊට පස්සේ බැටර් එකට දාගන්න ඕනේ ඉන්ජිෆ් දැන් මේක අපිට බැද ගන්නත් තියෙන්නේ ගැඹුරු දෙලේ බැද ගන්න ඕනේ අඩු ගින්දරේ අඩු ගින්දරේ තමයි බැදගන්නේ දැන් චෙෆ් මේක අර දැවිල්ල ගතියක් එහෙම තියනවා කියලා කිව්වා හොඳ ප්‍රශ්නයක් ඒක තමයි මම අර කොච්චි පාවිච්චි කරන්නේ කොච්චි දාලා තිබ්බේ ඒක තමයි ඔව් නේ දැන් බැදලා ඉවරයි දැන් බැදලා ඉවර කරා ඒ කියන්නේ තවත් මේක තියනවද චෙෆ් කරන්න දෙයක් දැන් තමයි මේක පිස් කොච්චි වෙන්නේ දැන් තමයි කොච්චි මික්ස් වෙන්නේ නේද බටර් ටිකක් දාන්න ඉස්සෙල්ලාම හරි සීලුම් දාගන්නවා ඔයාලා බලපන් ඉතින් කොච්චි ටික මේක තමයි කොච්චි ටික නේද දැන් හරි ඉවරයි නේ චෙෆ් චෙෆ් ගේ කැම ටික ඔක්කොම ලේසි ටක් කරලා හදා ගන්න පුළුවන් නේද ඔන්න දැන් මේගොල්ලන්ගේ ලොකු මීල් එකකුත් තියෙනවා අපේ ලොකු පැස්ට් එකකුත් තියෙනවා ඒ වගේම අර චෙෆ් ගේ කොච්චි දාලා හදපු ෆිෂ් එකක් තියෙනවා අතට මේගොල්ලන්ගේ ඔක්කොම දේවල් ලොකුවට හොඳට සුපිරියටම දෙනවා අතට කියනවා දැන් මාව මේ ප්‍රමෝද් අර කිචන් එක තීදි මාව මෙහෙට තව එක්කගෙන ආවා මේ දිගටම පේනවා අපිට කිචන් එකේ මොකද්ද මේ ඒ බැංකර් ලොකු හෝල් එකක් තියෙනවා වෙඩින් ඔයගොල්ලෝ ලොකු හෝල් එකක් තියෙනවනේ එකට තියෙන මෙතන තමයි ඔක්කොම කැම දාන්නේ මේ පොඩි පොඩි තියෙන කිචන් කෝල් කිචන් බුචරි එතකොට පේස්ටි හතරක් තියෙනවා කෙලින්ම කිචන් හතරක් තියෙනවනේ කෙලින්ම මෙතනින් මේක තමයි මේන් කිචන් එක මේක තමයි මේන් කිචන් එක නේද අර ඒ රෙස්ටුරන්ට් එකේ තියෙන්නේ රෙස්ටුරන්ට් එකේ කිචන් එක නේ ඉතින් චෙෆ් එහෙනම් thank you මම මේක කාලා බලලා රස කියන්නම් චෙෆ්ට අනිවාර්යයෙන් එහෙනම් මං ගිහින් එන්න කාලා අපි බලමු නේ එහෙනම් චෙෆ් ඉබෙත්තේ ඔය කොම්බ එක නම් රෙඩි කොම්බ එක රෙඩිද මේකට පැස්සක් විතරක් දෙන්නේ කොම්බ එකට චුට්ටයි ඉන්න තව තියනවද අනිවාර්යයෙන් බලන් ඉන්නත් බෑ ෂා මේක තමයි අපේ කොම්බ එක නේද චිප්ස් තියෙනවා තව තියෙනවා සැලඩ් තියෙනවා තව තියෙනවද හරි ටේබල් එක පිරෙන්නම තියෙනවා එහෙනම් නියමයි කොම්බ එක ඔන්න මම දෙන්නෙට හරියන්න කනවා අයියේ හතරට කන්න පුළුවන් නේ ඔයා එන්න එපා අපි මේකට වග කියන්න මම දෙන්නෙට කන මේ දෙන ඊට පස්සේ කනවා ෂේප් එහෙනම් අපි පොඩි කනවා නේ අයියේ නම් මං දාගන්නද හොඳටම චීස් තියෙන පැත්තෙන් අරගෙන මම දාගන්න නේ ෂා කෝක් එකකුත් තියෙනවනේ අනිවාර්යයෙන්ම අපේ කොම්බෝ මීල් එකේ 4 දිනට කන්න පුළුවන් හින්දා 4 දිනට හරියන්න කොකාකෝලා ෆ්‍රී දෙනවා. 4 දිනට හරියන්න කොකාකෝලා ෆ්‍රී දිනවා නේ. හොඳයි නේ. නැති කොම්බෝ නම් මීල්ලක් නේ වන්න. මීල්ලක් තියෙන්න බෑ නේ හැමදේම. මම පොඩ්ඩක් කාලා බලන්නද? කෑනද මම කනවාද බලන්නේ? ඔව් රස පරීක්ෂණ. රජේ රස පරීක්ෂණ. රස කියන කල් ඉන්නවා. මේ අතර මේ හොඳට කිරි චීස් රස හොඳට දැනෙනවා. අර ඉටලියන් කෑම එකක් විදියට නියමෙටම තියෙනවා. අනික මේ උරන්ඩක් තේරෙනවා. 4 දෙනෙක් ඇවිල්ලා හොඳට කන්න පුළුවන් මේ තියෙන ජාතිත් එක. අනික මම තාම සෝස් මුකුත් ඇඩ් කරගත්තෙත් නැහැ. මට හිතෙනවා සෝස් ඔක්කොම ඇඩ් වුණාම මේකේ මාර රසක් තියෙයි කියලා. මේ thank you බන්නට බණ්ඩ ගන්න කියවන්න YouTube සල්ලින් ගන්න දාන කීයක් දැන්ට දැන් 4 දෙනෙක්ට කන්න දෙනවා මේ ඕල් සාමාන්‍ය කීයක් කිලෝ එකද හිතන්නේ මේක කොකාකෝලා 4ක් තියෙනවා පැස්ට් එකක් තියෙනවා සැලඩ් එකක් තියෙනවා ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් එකක් තියෙනවා මොනවද වටෙන් ගොඩක් තියෙනවා ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් කීයද ගන්න විතර අපි මේක දෙනවා 1500කට 1500 4 දෙනෙක් සාමික ලාභයිනේ මේ YouTube සල්ලින් මීට වැඩි දෙයක් කොහොමද මීට දෙයක් කරලා තියෙන්නේ අතර මේ 1500 හොඳ ලාභයිනේ මේක 4 දෙනෙක්ට කන්න පුළුවන් හොඳට ඔව් මේකේ සමහර මේකේ චිකන් චීස් ඔක්කොම ඇඩ් වෙලා තියෙනවා. ඇත්තට මේකේ මේ ඔයගලන්ට
මේ වගේ ලොකු පැස්ට්‍රයක් පේනවා ඇති. මේකේ චීස් තියෙනවා, චිකන් තියෙනවා, හදපු විදිය ඔයගොල්ලෝ දැක්කා. මේක තව සයිඩ් ඩිෂස් තියෙනවා, මොනවාද සැලඩ් එකක් තියෙනවා, ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් තියෙනවා, කෝක් 4ක් තියෙනවා. ඇත්තටම ඔයගොල්ලන්ට 1500 මම හිතන්නේ මේක ඇත්තටම ලාභයි. කැලණිය පැත්තකින් නෑට එහෙම එන්න පුළුවන්. ඇවිල්ලා මේක කන්න පුළුවන්. මේක ඇත්තටම පමොත් මේ කොර ඇවිල්ලා මේ කෝක් 4යි මේ මීල් එක ගන්න ඕන නම් කොහොම ටයිම් එක පොඩ්ඩක් කියන්නකෝ. අපේ රෙස්ටෝරන්ට් එක උදේ 11 ඉඳන් රාත්‍රී 11 වෙනකම් ඕපන් කරලා තියෙනවා. රාත්‍රී 12ක් ඕපන් කරලා තියෙනවා. ඒ වෙලාවට ඕන කෙනෙක්ට ඇවිල්ලා අපිට කියලා ඕඩර් කරොත් කොම්බෝ එක අපි අනිවාර්යෙන් මේ පැක් එකම ඒගොල්ලන්ට සර්ව් කරනවා. මේ හැමදේම තියෙනවනේ. අනිවාර්යෙන්. ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ටිකයි, සලාඩ් එකයි, සෝස් ටිකයි ඔක්කොම තියෙනවා. තව පොඩි දෙයක් තියෙනවා. දැන් අපේ රෙස්ටෝරන්ට් එකේ තියෙන විශේෂත්වය අපි මේ කිසිම දෙයකට සර්විස් charge එකක් ගන්න. සර්විස් charge නැද්ද? හොඳයි නේ ඒක. උනේ දැක්කනේ 1500 මේ හැමදේම ලැබෙනවා. සර්විස් charge එකක් ඇඩ් කරන්නේ නැහැ මේගොල්ලෝ. අතන මොකද දැන් ගගන එහෙම නම් හැම වෙලෙම කැලණිය පැත්තෙන් දකින්න පුළුවන් අපිට. නේ? මොකද ඔයා කට දීපට මේ කාලත් නැහැ. මම කන්නම් එක හිමීට පොඩ්ඩකින් මේ රිවිව් එක දිලිවර් නෑ. මම කාලා පෙන්නන්නකෝ පින්නකෝ. ඒතර ඔයාලට තේරෙන්නේ මේක 4 ගන්න නෙමෙයි 5 දෙනෙක් ගන්න පුළුවන් කියලා. ඔව්. හම්බෝ මට නම් කාලි වෙල ගන්න බැරුණා කිව්වට හැබැයි මට තව හොඳ ෆිෂ් එකක් තියෙනවා රෙඩි වෙලා. මෙමය. ඉතින් මම දැන් ඔයාලට ඉස්සෙල්ලා නම් ඔන්න කියන්න දුන්නේ නැවෙත්තුවා. මේ දැන් කියන්න කර බලන්න අර ගියෝ එකයි තියනකෝ මම ඔෆර් එකයි ඔක්කොම කියන්න බලන්න. මෙහෙම බණ්ඩා. ඔයා වෙන වීඩියෝස් වල දෙනවා වගේම අපිත් ලෑස්තිලා ඉන්නේ 15 දෙනෙක්ට giveaways දෙන්න. අපි giveaways ටික අනිවාර්යයෙන්ම ඔයා වෙනුවෙන් බලන් ඉන්න වීඩියෝ එක බලන් ඉන්න අය වෙනුවෙන් 15 දෙනෙක්ට අපි 15 දෙනෙක් දෙනවා. අනිවාර්යයෙන්. ඒ වගේම අර මේ කිව් ඔෆර් එකත් පොඩ්ඩක් කියන්න බලන්න. මෙතනට ඇවිල්ලා කන හැමෝටම අපි මාසයක් පුරාවට අද ඉඳන් මාසයක් පුරාවට ගන්න ඕනම මීල් එකකට කොකාකෝලා එකක් ෆ්‍රී දෙනවා. කොකාකෝලා ෆ්‍රී දෙනවා. ෂා නියමයිනේ කොලෙන් ඔෆර් එක. ඔන්න මෙතන දැන් giveaways 15කුත් තියෙනවා. ඒ වගේ තමයි ඔෆර් එකකුත් තියෙනවා. මේ පාර තුලන්න ඔෆර් එකක් දීලා තිනවා. ඕගොල්ලෝ මාසයක් පුරාවට මාසෙකින් ඔන්න බලන්න පල්ලෙ බලන්න පබ්ලිෂ් කරන ඩේට් එක දෙනවා වීඩියෝ එක. මාසයක් පුරාවට ඔයගොල්ලෝ ගන්න හැම මීල් එකකටම කෝක් එකක් තියෙනවා ගන්න ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් එන්න ඇවිල්ලා මෙතන කෑම කන හැම එකකටම කෝක් එකකුත් ලැබෙනවා. ආයෙත් ඔයගොල්ලන්ට බොරුවට සල්ලි වෙදම් කරන්න ඕනේ නැහැ. වෙන මොනවාක්වත් බොන්න ගන්න කොකාකෝලා එකක් තියෙනවා. අපි නම් ඊළඟට යන්නද? අපිට ෆිෂ් එකක් තියෙන්නේ. ඒකට අපි උනේ. නෑ. අයියේ ඇති මං තනියෙන් කා ගන්නම් ඔය දෙන්න කරුණාකරලා පැත්තකට ලයින්. හරිද? පිටර පැස්ටා කාලා 20ක් කොහෙද ගන්න? එයාගේ ෆිෂ් එක එහෙම නෑ. ෆිෂ් එකක් කනවා තව මොනවාරි දුන්නොත් තව මොනවාරි කාලා තමයි යන්නේ. ඉතින් මේ බොමුද මේ ගඟත් එක්ක සුපිරිට දිනා නේ මේ පැත්තන. ඔව් බණ්ඩ අපි ඇත්තටම කියන්නේ පල්ලෙහා හදලා තියෙන concept එකක් විදිහට family restaurant එකක්. පල්ලෙහා family restaurant නේ. restaurant එකක් විදිහට උඩට ආවොත් ඔයාලට පුළුවන් 50ට වැඩි 100 වෙනකන් birthday parties, anniversary parties, get togethers වගේ function ඕන එකක් ගන්න පුළුවන්. ඊට අමතරව 100ට උඩින් යනවා 100ට වැඩි යනවා 150 200 200ට වැඩි function ගන්න ඕන නම් අපි කියන banquet hall එක. banquet hall එකේ weddings ඉනම් තියෙන get togethers ඉනම් ඕන එකක් ඩිනර් ෆන්ක්ෂන්ස් ඕන එකක් ගන්න හැමදේම පුළුවන් නේ. එහෙනම් මගේ වෙඩින් එක මම මේ තමයි ගන්නෙ. ඔන්න දැන් කිව්වා. අනිවාර්යයෙන්ම හරිනේ මගේ වැඩේ කියලා දෙනවා ඩිස්කවුන්ට් එකක් දාලා දෙනවනේ එහෙනම්. ඉතින් අපි බණ්ඩා මං කියනවා ඔයා මේ කන්න. දැන් මං කන්නම්. ඔව්. හරිද? දැන් මොකද පැස්ටා එක කාලා දැන් කතා කරලා බලලා දැන් ඔයා පොඩ්ඩක් මේ වෙලාවේ ඉන්නේ. ඔයා දැන් කන්න මං චූටි වැඩකට යනවා වැඩට ගිහලා. හරි. එහෙනම් මං කාලා ඉන්නවා. මේ තියන්නේ අර වියට්නාම් වල ඉම්පෝර්ට් කරපු ෆිෂ් වලින් අපේ චෙෆ් හදපු එයාගේම රෙසිපි එකකට හදපු කොච්චි ෆිෂ් එක මට දැක්කම ඉතින් අර වියට්නාම් ගර්ල්ස්ලා වගේ තමයි මේක හොට් එකට පේනවා. අපි වැඩේට යන්න. කොහොමද කමු කාලා බලමු අපි. ඇත්තටම අර චෙෆ් කිව්වාගේම කොච්චි දාලා මේකේ මාර සැරක් තියෙනවා. අනික මේ ෆ්ලේවර් එකක් හොඳට මේකට උනලා තියෙන්නේ. ඇත්තටම මේක මාර සැරක් තියෙන්නේ. මම තව කඩක් කරනවා දෙවිල්ලයි කියලා බලන්නේ. ඇත්තට මාර දෙවිල්ලක් තියෙන්නේ. ක්‍රූ එකේ කට්ටියත් බලන් ඉන්නවා. මට නම් මේක නම් ඇත්තටම දෙන්න හිතෙන්නේ නැහැ. ඇත්තට මේක මාර සැරක් තියෙන්නේ. අයියෝ තව yes නේ මන් දැන් තව කොහෙටද කන්නේ සිංගප්පූරු egg noodles එකයි සිංගප්පූරු egg noodles එකයි පෝක් එකයි ඔන්න අර සී ෆුඩ් එහෙම කැමති කට්ටියට
තියෙනවා. අපි ඉතින් පෝක් එහෙමත් කනවා නේ. කින්ද ප්‍රශ්නයක් නැහැ. මේක ස්පෙෂල් එකක්. මේක ස්පෙෂල් නැන්නේ. මේ සෑහෙන දවසක් විතර මේ කුකින් කරලා අහහ. අපි ඔක්කොම මේ චෙෆ් ඉඳගන්නකො බලන්න මෙතනින්. අපි chat එකක් දාගෙනම කමු නේද? මේ කද්දි දැනන මේ හොඳට සීසන් වෙලා තියෙන කියලා. හොඳට ලුණු ගති හොඳට උනලා තියෙනවා මේකට. මේක තම්බලා දවසක් විතර සෝස් එක බසලා තියෙනවා. හපලා ස්ලයිස් කරලා පෝෂන් වලට ගාන කිරලා මේව කරලා හදන්නේ. මේ කද්දි හොඳට දැනෙනවා. මේකේ තියෙන හොඳටම ලුණු ගම්මිරිසේ අර දැවිල්ල ඒ හැමදේම දැනෙනවා. මේකේ තියෙන සෝස් වර්ග හැමදේම හොඳට දැනෙනවා කට රහට. අනික තමයි මේක කද්දි අපිට තේරෙනවා මේ අර අපි නිකන් ගෙදරදී එහෙම කන පෝක් එක වගේ නෙමෙයි. ඒ පෝක් එකේ අර තියෙන තෙල් ගතිය අර නිකන් මේක කෑවොත් ඔන්න අද නම් මහත් වෙයි. ඒ වගේ ගතියක් නෑ මේකේ. මේක පොඩ්ඩක් තේරෙනවා මේ පොඩ්ඩක් තෙල් ගතියම ගිහිල්ලා වගේ නිකන්. මේ තමයි අපේ චෙෆ්ගේ සිංගප්පූරු එග් නූඩල්ස් එක. අපි කාලා බලමු එන එකත්. හොඳට කන්න පුළුවන් නේ අම්මේ. කොහොමද කන්නේ? ගම චෙෆ් රහස හොඳට කන්න ඕනේ. පේනනේ අපි කන්න බෑනේ. ඒව කන්න බැරි චෙෆ්ද? බලමු පොඩ්ඩක් කමුකෝ චෙෆ් අපි පොඩ්ඩක් පුළුවන් විදිහට. බෑ බෑ කියන්නේ මම අපි අර මේ හැමතිස්සෙම කෑවත් එක්කම ඉන්නේ ඉඳා. නෑ වෙන්නේ. ඉතින් උගල රහද මේ අතන? ඇත්තම රසයි. බොහොම ස්තුතියි. thank you chef වඩාත් මොකද මේ අපිට මේ තරම් රස කැලණියේ ක්ලෝවර් ලීෆ් එකට ඇවිල්ලා කන්න පුළුවන් වුණේ අපේ chef ජයලාල් හින්දා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ටත් මේ වගේ හොඳ රෙස්ටුරන්ට් එකක් ඒ වගේම හොටෙල් එකක් මොනාරි තියෙනවා නම් අපිට මේල් එකක් දාන්න. අපි අනිවාර්යෙන් එනවා ඔයගොල්ලන්ගේ ප්ලේස් එකකට ඇවිල්ලා මේ වගේම බලලා කෑම රස බලලා යනවා. අනිවාර්යෙන් මේ වගේ රසම රස කෑම එතකොට විවිධ ක්‍රමයේ කෑම බලන්න ඕන නම් අපේ channel එක සබ්මැරින් කරන්න බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් බණ්ඩ ගිහින් එන්න.